අයිබෝවන් අද තඹුලක් කතා බහට ඔයාව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් දැන් thumbnail එකෙන්ම ඔයගලන් දන්නවා මොකක්ද අද කතා කරන්න හදන්නේ කියලා. ගොඩක් දිනෙක අහලා ඉවලා තිබුණ ප්‍රශ්න වලට අදාළ ටොපික් එකක් තමයි මම අද තෝරගත්තේ. ඒ තමයි anxiety ගැන. එතකොට ඉස්සෙල්ලාම අපි මේක කොටස් කීපයකට බෙදලා කතා කරන්න බලමු. මොකද මේක ලොකු මාතෘකාවක්. මේකට ඔයගොල්ලන් අහලා තිබුණු ප්‍රශ්න ඔක්කොටම මට එක වීඩියෝ එකකින් උත්තර දෙන්න බෑ. ඉතින් මේක කොටස් වශයෙන් යන සීරීස් එකක් විදිහට තමයි සැරින් සැරේට කරන්න වෙන්නේ. අපි ඉස්සෙල්ලාම බලමු මොකක්ද anxiety කියලා අපේ හිත අඳුරගන්නේ කියලා. මේ anxiety කියලා කියන එක හැදෙන්නේ දැන් අපි හිතමු මොකක් හරි සිටුේෂන් එකක් ඒකේ කියන්නේ ඒක potentially dangerous කියලා අපි කියනවා. ඒ කියන්නේ ඒක දැන් අනතුරුදායක සහිතයි කියලා ඉවර වෙලා හිත අඳුර ගත්තොත් හිත මොකද කරන්නේ? ඒ සිටුේෂන් එකට පනින්න හදනවද ඒක avoid කරන්න හදනවද? naturallyම කරන්නේ මේක avoid කරන්න හදන එක. ඒතර මේ වගේ සිටුේෂන් එකක් අපි එකපාරට මෙතන මොකද වෙන්නේ කියලා හරි බලන්නේ නැතුව එකපාරට avoid කරන්න හදනකොට අපේ මොලේ හිතනවා මෙන්න දැන් මේක තමයි කරන්න ඕනේ. මොකද අර avoid කරාම initially එනවා relief එකක්. අම්මෝ මාර relief එකක් මාර සහනයක් දැනෙන්නේ කියලා feeling එකක් එනවා. ඉතින් එතකොට ඒ කියන්නේ වා survive උනේ ඒක avoid කරපු නිසා කියලා තමයි මොලේට පණිවිඩය යන්නේ. එතකොට මොලේ හිතනවා ඔයා survive වුණා මේ විදිහට එහෙනම් අපි තව මේ වගේ ඒවා කරමු කියලා. එතකොට ආයේ ඒ වගේ සිටුේෂන් එකක් ආවම ආයේ කරන්නේ ඒක avoid කරන්න හදන එක. ඒක මග අරින්න හදන එක. එතකොට ඒ තුලින් යම් සැනසීමක් ලබන්න හදන එක. ඉතින් මෙන්න මේම කරගෙන යනකොට anxiety කියන එක build up වෙනවා. එතකොට මොලේ නිතරම ක්‍රියා කරන්නේ මොකක් හරි danger එකක් ආවොත් ඒක avoid කරන්න. ඒකෙන් පැනලා දුවන්න. ඉතින් ඒ පැනලා දුවනවා කියන ඇක්ෂන් එකේදී avoid කරනවා කියන ඇක්ෂන් එකේදී ඒ build up වෙන anxiety කාලයක් එක්ක තිබිලා සමහරක් වෙලාවට anxiety disorder කියන තැනට පවා යන්න පුළුවන්. ඊළඟට මේ anxiety කියලා කියන්නේ හරිම නරක දෙයක්. මේක අහිතකර දෙයක්. මෙන්න මේ විදිහට හිතන ගතියක් තියෙනවා. නමුත් anxiety කියලා කියන්නේ එහෙම එකක් නෙවෙයි. හරිම helpful emotion එකක්. ඒ වගේම natural reaction එකකින් ඇති වෙන දෙයක්. මේ anxiety itself තමයි අපිට උදව් කරන්නේ මොනවා හරි exam එකකින් pass වෙන්න. ඒ කියන්නේ pressure එක යටතේ පාඩම් කරලා perform කරන්න. ඊළඟට interview එකකින් pass වෙන්න. ඊළඟට බල්ලෙක් බුරාගෙන පැන්නොත් දුවලා යන්න. ඒ වගේ physical threats වලින් dangers වලින් පවා අපිව මුදවන්නේ අපිව පරිස්සම් කරන්නේ ආරක්ෂා කරන්නේ මේ anxiety කියලා කියන එක. ඉතින් මේක හරියම helpful දෙයක්. bad එකක් නෙවෙයි. හැබැයි ඒ වගේම තමයි සාධාරණ අනතුරක් නැති දෙයකින් පැනලා දුවන්න. එහෙම නැත්නම් සාධාරණ අනතුරක් නැති දෙයක් danger එකක් විදියට දකින්න එක. මෙන්න මේ වගේ දෙයකදී ඇති වෙන anxiety අර helpful anxiety ප්‍රභේදය නෙවෙයි. ඒක අහිතකර දෙයක්. උදාහරණයක් හැටියට කියනවා නම් social anxiety. ඒගොල්ලන් socialize වෙන්න හරි බයයි. ඒගොල්ලන් හිතනවා socialize වෙන්න ඒගොල්ලන් සුදුසු නැහැ. ඒගොල්ලන් දන්නේ නැහැ කියලා. public speaking වලට බයයි. ඊළඟට ඉන්ටර්විව් එකකට ෆේස් කරන්න බයයි. ඉතින් ඒකින්ද හුඟා පස්ස ගහනවා ප්‍රොමෝෂන් එකකට යන්න, ඉන්ටර්විව් එකකට යන්න. ඊළඟට parenting මම හුඟක් මේ channel එකේ parenting කතා කරනවා. parenting පැත්තෙන් ගත්තාම එහෙම කියන්නේ පුදුම බයක් තියෙනවා. තමන්ගේ ළමයි ඒ කියන්නේ ඉගෙනීමෙන් අඩාල වෙයි. ඒක නිසා මේ ළමයි චූටි කාලේ ඉඳලාම ඉස්කෝලේ යන්න ඕනේ. ඊට පස්සේ ගෙදර ආපු වෙලේ ඉඳලා කඩවල් වලින් පොත් ගෙනල්ලා මේ චූටි grade 1 2 ඉන්න ළමයින්ට පොත් පිටින් කරවනවා මේ page කරන්න අර page එක කරන්න කියලා ලියලා දෙදී. මොකද අම්මලා බයයි මේ ළමයි පිටිපස්සට යයි කියලා. මේ ළමයි fail වෙයි කියලා. එහෙම අනතුරක් හදාගෙන ජීවත් වෙනවා ඔළුවේ. ඉතින් ඒ නමුත් වර්තමානයේ එහෙම කිසිම අනතුරක් පේන්නේ නැහැ. එහෙම danger එකක් නැහැ. ඒ දේවල් හොඳට සිද්ධ වෙනවා. එහෙම නැති තැනකට danger එකක් තියෙනවා කියලා හදාගෙන anxiety build up කරගන්න. ඉතින් එතකොට ඒ වගේ තැන්වලදී වෙන්නේ ඒ වගේ ඒ ඇති වෙන බය දකින්නේ නැහැ.
දැන් ඉන්ටර්විව් එකකට යන්න තියෙන බය දකින්නේ නැහැ. එතකොට ළමයා වැඩ නොකර මේ ළමයින්ට මොනවා වෙයිද අන්නේ වගේ හිතන ගතියට වඩා ඒක අවොයිඩ් කරලා ක්‍රියාවේ තමයි යෙදෙන්නේ. ඒ කියන්නේ ඉන්ටර්විව්ස් අවොයිඩ් කරනවා. මට ප්‍රොමෝෂන්ස් ඕනේ නැහැ. මට මේ ඉන්න විදිය හොඳයි. හැබැයි හැමදාම තැවි තැවි තමයි ඉන්නේ. මොකද අනිත් අය උසස් වීම හම්බෙනවා මට හම්බෙන්නේ නැහැ කියලා. ඊළඟට අර දැන් ඒ තමන්ගේ හිතේ දරුවන් ගැන තියෙන බිය දකින්නේ නෑ මේ මම මොකටද මේ විදිහේ දේවල් කරන්නේ කියන එක දකින්නේ නෑ. ඒව හිතන්නෙත් නෑ. ඒක අවොයිඩ් කරලා ඒ පාර්ට් එක සම්පූර්ණයෙන් අවොයිඩ් කරලා ඇක්ෂන් එකේ යෙදෙනවා. අර පොත් ගෙනල්ලා පත්තර ගෙනල්ලා ඩවුන්ලෝඩ්ස් කරගෙන ළමයි ඉස්කෝලේ ඇල්ල ගෙදර එනකොට මෙතන හෝම්වර්ක් ෆයිල් අප් කරලා තව ගෙදර අම්මා විසින් එක්ක තාත්තා කවුරු හරි ලෑස්ති කරලා ඒ කරනවා බයේ මේගොල්ලන්ගේ අනාගතේ විනාශ වෙයි කියලා. ඉතින් මේ ඇන්සයිටි කියන එක සිද්ධ වෙන්නේ සයිකල් එකක් විදියට. නිකම් පොඩ්ඩක් මම ඒක විස්තර කරනවා නම් අපි ඒකට ඇන්සයිටි සයිකල් කියලා කියනවා. දැන් අපි ගමු නිකම් සාමාන්‍ය උදාහරණයක්. අපි හිතමු ඔන්න පිටිපස්සෙන් එළියට බහින්න හදනකොට ගෙදර දොර අරිනකොට සර්පෙක් දකිනවා. කියලා. දැන් සර්පයා දැක්කම මොකද හිතෙන්නේ? දැන් බය හිතෙනවා. ඊට පස්සේ සමහරකට පැනික් වෙන්න පුළුවන්. ඔන්න ඒ වගේ දේවල් එනවා. එතකොට දැන් මොකද කරන්නේ? දැන් දොර වහලා දාලා, ලොක් කරලා දාලා, කෑ ගහගෙන ගෙට දුවලා, පුටුවක් උඩ නැගලා, මේසයක් උඩ නැගලා දැන් ඉන්නවා. දැන් ඒ සම්පූර්ණ සිටුේෂන් එක අවොයිඩ් කරා. එතකොට දැන් ඔන්න මොලේට මොකද්ද ගිය මෙසේජ් එක? අම්මෝ 99න් බේරුණේ. තව පොඩ්ඩෙන් කකුල තියන්නේ සර්පයාගේ ඇඟ උඩට. හොඳ වෙලාවට දැක්කේ. දැන් මේක තමයි මොලේට ගිය පණිවිඩය. ඒ කියන්නේ දැන් අවොයිඩ් කරපු එක තමයි හරි. දැන් අවොයිඩ් කරපු නිසා පැනලා දුවපු නිසා දැන් මේකෙන් බේරුණා. එතකොට මොලේ හිතනවා මොලේ ගන්න දේ තමයි හරි ෂෝක්. එහෙනම් ඔයා සර්වයිව් වෙන්නේ මේකෙන්. එහෙනම් අපි මේ වගේව තව කරමු කියලා. ඉතින් එතකොට ඒ වගේ උදා වෙන දැන් තව කරමු කියලා කිව්වට පස්සේ තව ඒ වගේ සිටුේෂන්ස් තමයි ක්‍රියේට් වෙවි දෙන්නේ. ආයේ තව සත්වෙක් දකින්න පුළුවන්. එහෙම නැත්නම් තව වෙන මොනවා හරි දේවල් සිද්ධ වෙනවා ඒකට අදාළව. ඒ හැම වෙලාවකම ආයේ පැනික් වෙනවා. ආයෙ අවොයිඩ් කරනවා. ආයෙ අම්මෝ යන්තම් බේරුණා කියලා හිතනවා. ඊට පස්සේ ආයෙ මොලේගෙන එහෙනම් තව වැඩියෙන් කරමු කියලා. එතකොට අර පැනිකින් ෆියර් කියන තැන්වල ඒ අවොයිඩ් කරනකොට කරන්නේ සර්පය විතරක් නෙවෙයි. අවොයිඩ් කරනකොට ඒ පැනිකින් ෆියර් ඒ සේරම පැත්තකට දාලා හැංගිලා ඉඳලා ඒකෙන් දුවලා එහෙම නැත්නම් ඔය වෙන දේවල් කරලා අම්මෝ යන්තම් බේරුණා කියලා හිතාගන්න. ඒකෙන් අපි හිතන් ඒක මේ පුංචි වෙලාවකට පොඩි මොහොතකට අපිට සැනසීමක් රිලීෆ් එකක් ගෙනාවට විශාල වශයෙන් ඇඩ්‍රිනලින් කෝටිසෝල් පම්ප් එකක් සිද්ධ වෙලා ඇතුලේ ලොකු කෙමිකලි චේන්ජස් වෙලා විශාල වශයෙන් ඇන්සයිටි බිල්ඩ් අප් වෙනවා කාලයක් යනකොට. ඉතින් මේකේ මම අද කතා කරන්න මූලිකම හේතුව තමයි මේ අපේ මොලේට තියෙනවා හැකියාවක්. එයා විසින්ම රිවයර් වෙන්න පුළුවන්. අපි ඒකට කියනවා නියුරෝප්ලාස්ටිසිටි කියලා. ඔයගොල්ලන් අහලත් ඇති මේක. මේ ටර්ම් එක අද හරි පොපියුලර්. ඉතින් මේක අහලා තියෙනවා. එතකොට ඒ කියන්නේ දැන් මේ මොලේට පුළුවන් නම් ලොකු ඩේන්ජර් එකක් නැති දෙයක් ඩේන්ජර් එකක් කියලා හිතලා අන්සේෆ් කියලා හිතලා අවොයිඩ් කරන්න. ඒ වගේම බ්‍රේන් එකට ඉගෙන ගන්න පුළුවන් මේ දේවල් සේෆ් කියලා සර්වයිව් වෙන්නේ කොහොමද කියන එකත්. ඉතින් මෙන්න මේ හැකියාව අපේ මොලේට තියෙනවා. ඒ කියන්නේ මේක කෙටියෙන් පැහැදිලිව කිව්වොත් එහෙම අපේ මොලේ ක්‍රියාකාරීත්වය වෙනස් කරන්න පුළුවන් අපි හිතන විදිය සහ ක්‍රියා කරන විදියේ සිදු කරන වෙනස්කම් වලින්. මේක තමයි අද අපි ගොඩාක් cognitive behavioral therapy වගේ වලදී යොදාගන්නේ. ඉතින් මේකෙදී අපි කරන දේවල් කීපයක් තියෙනවා. මම ඒකේ ප්‍රධාන දෙකක් අඳුනලා දෙන්නම්. එකක් තමයි මේ ඩේන්ජර් එකක් ආවහම රියල් ඩේන්ජර් එකයි අපි පර්සීව් කරපු ඩේන්ජර් එකයි දෙක අතරේ තියෙන වෙනස අඳුර ගන්න හිත පුරුදු කරන එක. අපි මේකට තමයි මයින්ඩ්ෆුල්නස් යොදාගන්නේ. ඒ කියන්නේ සතිමත් බව යොදාගෙන මේ දේවල් තේරුම් ගන්න, ඒ වෙලාවෙදිම ඒව අවබෝධ කරගන්න, ඒ දේවල් අඳුර ගන්න පුරුදු පුහුණු කරනවා. ඊළඟට දෙවෙනි ස්ටෙප් එක තමයි අර
රියල් ඩේන්ජර් එක නෙවෙයි. හිතන ඩේන්ජර් එක තියෙන්නේ. දැන් ඕකනේ අවොයිඩ් කරන්නේ. මොකද රියල් එක දකින්නේ නැති නිසා. දැන් රියල් එකත් දකින්න පුරුදු කරලා හිතන එකත් දකින්න පුරුදු කරලා ඒ දෙකේ වෙනස අඳුර ගන්න එක තමයි ෆස්ට් ස්ටෙප් එක. සෙකන්ඩ් ස්ටෙප් එක තමයි දැන් මේ හිතනවනේ ඩේන්ජර් එක දැන් මේක තමයි ඩේන්ජර් එක කියලා. මෙන්න මේ හිතන එක තමයි අවොයිඩ් කරන්නේ. ඉතින් මේ හිතන එක අවොයිඩ් කරන්නේ නැතුව ඒකට ෆේස් කරන්න. හිමීට ඒකට ස්ටෙප් ගණනාවක් තියෙනවා කෙනෙක්ව පුරුදු කරන්න. ඒකට ෆේස් කරන්න හිමීට කෙනෙක්ව පුරුදු පුහුණු කරනවා. එතකොට මොලේ ඉගෙන ගන්නවා මෙහෙම හිතුවට මේක මේ හිතන තරම්ම භයානක දෙයක් නෙවෙයි, මේකට මෙන්න මෙහෙම දෙයක්ත් කරන්න පුළුවන් කියන එක ඉගෙන ගන්නවා. එතකොට අර fear එහෙම නැත්නම් බය සහ පැනික් කියන ඒවා හැදෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඒවා හරිම අඩුවෙන් හැදෙන්නේ. ඒක නිසා anxiety හැදෙන එක ටික ටික අඩු වෙලා මොලේ safe environments වලට safely face කරන්න පුරුදු වෙනවා. ඊළඟට අපි බලමු ඇයි දැන් ඕගොල්ලන් තෙරපිස්ට් කෙනෙක් හම්බ වෙන්න යන්නේ ඇන්සයිටි වලට. ඒ කියන්නේ ගොඩාක් වෙලාවට මේ ඇන්සයිටි කියන එක ඩිසෝඩර් එකක් තරමට වැඩි වෙලා තියෙනකොට තමයි ගොඩාක් වෙලාවට එන්නේ තෙරපිස්ට් කෙනෙක් හම්බ වෙන්න. ඒ මොකද ඇන්සයිටි ගැන දැනුමක් නැති නිසා. එතකොට මේ ඇන්සයිටි කියන එක ඩිසෝඩර් එකක් තරමට ගිහින් කියලා අපි දැනගන්නේ කොහොමද? ඒක ඔයාගේ සාමාන්‍ය ජීවිතයට කරදරයි නං. සාමාන්‍ය ජීවිතේ පවත්වාගෙන යන්න කරදරයක් වෙන තරමට ඇන්සයිටි බිල්ඩ් අප් වුනහම අපි කියනවා ඒක සාමාන්‍යයෙන් ඩිසෝඩර් එකක් ගන්නට ගිහිල්ලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ ජීවිතේ සරලව සැහැල්ලුවෙන් සතුටෙන් ගෙවන්න විදියක් නැහැ. හැම වෙලාවෙම ඉන්නේ බයෙන්, කලකිරීමෙන් ඇවිස්සිච්ච ස්වභාවයකින්. ඒ වගේම තමයි මේකෙන් මිදෙන්න කියලා එක එක දේවල් කරනවා, භාවනා කරන්න යනවා, එක එක විදිහට හිතනවා, එක එක දේවල් කරනවා. මේකෙන් මිදෙන්න කියලා ගොඩාක් වෙලාවට කරන්නේ මේක වැඩි වෙන දේවල්මයි. ඒවා කරන්න යනකොට ඇත්තටම සිද්ධ වෙන්නේ ඇන්සයිටි වැඩි වෙන එක. ඉතින් දැන් මේ කතා කරපු ටික පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරන්න, මේක හිතලා බලන්න Tamanට ඇප්ලයි කරගන්න පුළුවන්ද කියලා. හැබැයි ඇන්සයිටි අර ඉස්සෙල්ලා කිව්වා වගේ තමන්ගේ සාමාන්‍ය ජීවිතයට බලපෑමක් වෙන තරමට ඇවිල්ලා නම් පළවෙනියටම කරන්න ඕන එක තමයි තෙරපිස්ට් කෙනෙක් ළඟට ගිහිල්ලා නිවැරදි උපදෙස් අරගෙන, නිවැරදි ඩයග්නෝසිස් එකක් අරගෙන ඒක ඒ විදිහට පුරුදු පුහුණු කරලා මේකෙන් ගොඩ එන එක. ප්‍රධානම දේ තමයි තෙරපි එකකට යන්න ඉස්සෙල්ලා මේ තමන්ට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා එක දැනගන්න එකයි, ඒකට උපකාරයක් හොයාගන්නයි මේ යන්නේ කියලා තමන් තුළ තියෙන අවෑනස් එක. දැන් තමන් ඩිනයල් එකක නම් ඉන්නේ නෑ මට කිසි ප්‍රශ්නයක් නෑ, මට ඇන්සයිටි නෑ එහෙම කියලා ටෝකින් තෙරපි වලින් උදව් කරන්න අමාරුයි. ඒ කියන්නේ මේ කතා කරන තෙරපි, දැන් තෙරපිස්ට් කෙනෙක් හම්බෙන්න ගියාම, කවුන්සිලර් කෙනෙක්, සයිකොලොජිස්ට් කෙනෙක් හම්බෙන්න ගියාම අපි කරන්නේ කතා කරලා. මේක කතා කරලායි විසඳගන්නේ. ඉතින් කතා කරලා විසඳ ගන්න යනවා නම් ඔයා හොඳටම දැනගෙන, ඒ කියන්නේ අවare වෙලා යන්න ඕනේ. මේ ඇන්සයිටිම කියලා මට තියෙන ඇන්සයිටිමයි කියලා දැනගන්න අවශ්‍ය නැහැ. හැබැයි මට ගැටලුවක් තියෙනවා. මම මෙන්ටලි මේ වෙලාවේ බැලන්ස් නැහැ. එහෙම නැත්නම් අපි කියන්නේ අපි ශරීරයෙන් අපිට උණක් හෙම්බිරිස්සාවක් ඇදුනම අපි අසනීපයි. ඒ වගේ අපි මානසිකව මේ වෙලාවේ අසනීපයි. ඒක නිසා අපිට උදව්වක් ලබා ගන්න ඕනේ. ඒකයි යන්නේ කියන මානසික එකඟතාවයේ හිටියොත් තමයි තෙරපි එකක වැඩිම වටිනාකම. ඒ කියන්නේ ඒකෙන් ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනය ගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැතුව ඩිනයල් එකක ඉඳලා ගියොත් ටෝකින් තෙරපි වලින් වැඩ කරගන්න අමාරුයි. එතකොට බෙහෙත් ගන්න වෙනවා. ඉතින් මේවට තියෙනවා ඇන්ටි ඇන්සයිටි ටැබ්ලට්ස්, ඒ වගේ ඒවා තියෙනවා. ඉතින් ඒවා සයිකියාට්‍රිස්ට් කෙනෙක් ළඟට ගිහිල්ලා ප්‍රෙස්ක්‍රයිබ් කරගෙන අරගන්න පුළුවන්. ඉතින් එතකොට දැන් අද අපි ඇන්සයිටි කියන්නේ මොකක්ද? ඇන්සයිටි තමන් ළඟ තියෙනවද? ඇන්සයිටි ඩිසෝඩර් කියන තත්ත්වය මොකක්ද? මෙන්න මේ වගේ දේවල් ගැන තමයි කතා කරේ. එතකොට මේ ඇන්සයිටි සයිකල් එක අපි ඉගෙන ගත්තා. මේක බ්‍රේක් කරගන්න, ඒ කියන්නේ මේක කඩා ගන්න තියෙන අවස්ථා දෙකක් පෙන්නලා දුන්නා. පළවෙනි එක තමයි ඒ කියන්නේ අඳුර ගන්නවා මොකක්ද ඩේන්ජර් එක, මොකක්ද ත්‍රෙට් එක, මොකක්ද මගේ ජීවිතේට මේ ඇවිල්ලා තියෙන්නේ, ඇයි මට බයක්, පැනිකින් වගේ දේවල් දැනෙන්නේ කියලා. එතකොට එතන තියෙන රියල් ඩේන්ජර් එක, පර්සීව් ඩේන්ජර් එක කියන්නේ ඔයා දකින ඩේන්ජර් එක. දැන් සර්පෙක් ඉන්නවා, සර්පයා කන්න පුළුවන්, ඒ නිසා මම දොර වහලා යනවා. ඒක තමයි රියල් ඩේන්ජර් එක. නමුත් එකපාරට සර්පයා දැක්ක ගමන් ස්ට්‍රෙස් වෙලා, පැනික් වෙලා දොර වහලා කෑ ගහගෙන දුවනවා, හරියට සර්පයා දැන් කෑවා වගේ.
ඉතින් ඔන්න ඔය දෙක අතරේ වෙනස්කම් දැනගෙන එතකොට ඊළඟට දෙවැනි එක තමයි හිතන විදිය වෙනස් කරන එක. ඒ කියන්නේ අර බය වෙලා මේසක් උඩට නැගලා ඒක සම්පූර්ණයෙන් අමතක වෙනකන් ඉඳලා ඊට පස්සේ බහැලා එනවා. ආයේ ගෙදර වත්ත පිටිපස්සට යනවා තියා හිතන්නේවත් නැහැ කාලෙකට. ඒ තියා පාක් එකකට යන්නේ නැහැ, කැලේකට යන්නේ නැහැ, නේචර් වෝක් එකකට යන්නේ නැහැ, බුෂ් එකක් ගාවට යන්නේ නැහැ, වෙන ගාගේවත් බෑක් යාඩ් එකකට යන්නෙත් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට ලොකු අවොයිඩන්ස් වල තමයි ඉන්නේ මේ ඇන්සයිටි වැඩි වෙනකොට. එතකොට මෙහෙම ඉන්නේ නැතුව අපි අපේ thinking pattern එක change කරනවා. නෑ මේක මෙහෙම වුණාට තාම සර්පයා කෑවේ නෑ. අන්න ඒ විදිහට ඒ ස්වභාවයට මූණ දීලා ඒකත් එක්ක ඉන්න පුරුදු වෙනවා. එතකොට මේ විදිහට මේ චින්තන රටාව වෙනස් කරලා ඒ තුලින් behavior එක වෙනස් කරලා මේ ක්‍රියාවලිය කාලයක් කරගෙන යනකොට හොඳට emotions regulate වෙන්න පටන් ගන්නවා. ඒක emotion regulation එක improve වෙනවා ඇත්තටම. ඊළඟට මේ adrenaline cortisol වගේ stress hormones continuously ඒවයි තියෙන ස්‍රාවය අඩු වෙන්න පටන් ගන්නවා. ඒ තුලින් anxiety levels immediate drop වෙන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙවෙයි මේක කාලයක් තිස්සේ හොඳට step by step practice කරගෙන යනවා නම් ඇත්තටම මේවා practice කරන්න ඕනේ therapist කෙනෙක් යටතේ තමයි. නමුත් මම මේ දාලා අවබෝධයක් ලබා ගන්න කියන්නේ එතකොට Tamante ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලන් ගිහලා උදව් හොයා ගන්න ඕනේ කියලා. එතකොට මේ විදිහට ප්‍රැක්ටිස් කරගෙන යනකොට අලුතෙන් නියුරෝ පාත්වේස් ඇති වෙනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ දැන් මෙහෙම අපි කොහේ හරි යන්න එක තැනකට යන්න තියෙනවා බස් හෝල්ට් එකෙන් බහලා පන්සලකට පයින් ඇවිදගෙන යන්න තියෙනවා කියනකො. එතකොට ඒ පන්සල අපි හිතමු ටිකක් ඈත තියෙන ගමක තියෙන පොඩි පන්සලක්. එතකොට ඒකට යන්න තියෙන පාරෙන් යන්න තියෙන පාර හරි දිගයි. ඒ පාරේ වලවල් අරවම යන්න බෑ. ඊළඟට තියෙන ලොකු තනකොළ වැවිච්ච ප්‍රදේශයක් තියෙනවා. එතනින් ගියාම ටිකක් ඉක්මනට අතන ඩෙස්ටිනේෂන් එකට යන්න පුළුවන්. හැබැයි මේකේ තනකොළ. නමුත් මේ කාලයක් තිස්සේ මේකේ ගිහිල්ලා ඔන්න ඒ තනකොළ ටික ඒ යන පාරේ තනකොළ ටික මැරිලා ඊට පස්සේ ඒ තනකොළ මඩ වෙලා ඊට පස්සේ කාලයක් යනකොට මිනිස්සු ඒකට ගඩොල් හරි මොන හරි කොන්ක්‍රීට් ගල් හරි දාලා පුංචි පාත්‍රය එකක් හදා ගන්නවා නේද? අන්න ඒ වගේ මේ අපේ මොලේ අලුතෙන් නියුරෝ පාත්වේ කියලා අපි කියනවා. ඒවා ක්‍රියේට් වෙනවා. ඒවා අලුතෙන් හැදෙනවා. රීවයර් වෙනවා කියලා කියන්නේ ඒකයි. ඒවා අලුතෙන් හැදෙනවා මේ අලුත් behavior එකට අලුත් චින්තන රටාවට අනුව. ඉතින් ඒ ක්‍රමයට ඊ타ත්ම ශරීරයට සුවදායක විදියට ශරීරයට හිතකර විදියට healing process එකක් සිද්ධ වෙනවා මේ anxiety වලින්. ඉතින් මම හිතනවා අපි ගොඩක් දේවල් කවර් කරා. අපි තව ටිකක් වෙන වෙලාවක ආයි anxiety ගැන කතා කරමු. ඔයගලන් මට එවන ඊමේල්ස් ඊළඟට මට සෝෂල් මීඩියා වල එවන ක්වෙස්චන්ස් එහෙම ඔක්කොම මම කියවනවා. හැබැයි මම ගොඩාක් ඒවට රිප්ලයි කරන්න රිලක්ටන්ට්. ඔයගලන් බලන්න ඕනෙම තෙරපිස්ට් කෙනෙක්ගේ YouTube channel එකක් හරි පොඩ්කාස්ට් එකක් හරි බලන්න. ඒගොල්ලන් ඒ ඔය හදිසියට ලියලා එවන ක්වෙස්චන්ස් වලට උත්තර ලියන්නේ නැහැ. ඒකට හේතුවක් තියෙනවා. ඒ මොකද මානසික ප්‍රශ්න ගැන කතා කරනකොට ලොකු කන්සල්ටේෂන් එකක් කරන්නේ නැතුව අපිට වචනකින් දෙකකින් උත්තර දෙන්න හරි අමාරුයි. ඉතින් ඒක නිසා මම ගොඩක් අයගේ ප්‍රශ්න වලට කියන්නේ ඔයගලන්ට ඉන්න ළඟම තෙරපිස්ට් කෙනෙක් ළඟට ගිහිල්ලා හම්බ වෙලා ප්‍රශ්නේ निराකරණය කරගන්න කියන එක තමයි මට දෙන්න තියෙන ලොකුම උපදෙස. හරි. එහෙනම් ඉතින් ආයෙත් දවසක හම්බ වෙලා තවත් වැදගත් මාතෘකාවක් කතා කරමු. අදට ගිහිල්ලා එන්නම්. ඔබට සුබ දවසක්.